පොෂ් මිනිස්සු කතා කරන ඉංග්‍රීසි වචන ඉගෙන ගන්න කැමතිද? ලංකාවේ මේ පොෂ් කියන වචනය නෙගටිව් විදියට තමයි පාවිච්චි වෙන්නේ. හැබැයි පොෂ් කියන වචනේ ඉංග්‍රීසි තේරුම ක්වොලිටි එකක් තියෙන. එහෙම නැත්නම් ගුණාත්මක භාවයෙන් වැඩි කියන එක. ඉතින් සාමාන්‍ය ඉංග්‍රීසි වචන පාවිච්චි කරනව වෙනුවට ඔයාට පාවිච්චි කරන්න පුළුවන් පොෂ් ඉංග්‍රීසි වචන මොනවද කියලා අද වීඩියෝ එකෙන් ඉගෙන ගමු. Number 1. rather. ඔයා rather කියන ඉංග්‍රීසි වචනය අහලා තියෙනවද? rather කියන එක අපිට පාවිච්චි කරන්න පුළුවන් ටිකක් විතර. එහෙම නැත්නම් යම් කිසි ප්‍රමාණයකට අපි දෙයක් දක්වනවා නම් අපිට rather කියන ඉංග්‍රීසි වචනය පාවිච්චි කරන්න පුළුවන්. It's rather hot outside today, isn't it? හිතන්නකෝ එළිය ටිකක් රස්නේ කියලා. ඔයාට කියනවනේ එළිය ටිකක් විතර රස්නේ නේද කියලා. It's rather hot outside today, isn't it? එළිය ටිකක් රස්නේ. එහෙම නේද? terribly කියන්නේ ඉතාමත්ම හුඟක්ම කියන එක. අපි කියන්නේ so කියන එක. ඉතින් ඒ වෙනුවට අපිට පාවිච්චි කරන්න පුළුවන් terribly කියන වචනය. I'm terribly hungry. මට මාර විදියට බඩගිනි. මට හුඟක් බඩගිනි. I'm terribly hungry. awful කියන වචනය නෙමෙයි. awful කියන්නේ අවලක්ෂණයි කැතයි කියන්න. හැබැයි awfully කියන්නේ ඉතාමත් විශිෂ්ට සුපිරිම. අපි කියන්නේ extraordinary කියලා. ඉතින් ඒ වගේ තේරුමක් ගන්න අපිට awfully කියන වචනය පාවිච්චි කරන්න පුළුවන්. You are awfully kind. ඔයාට මිනිස්සෙක් හම්බ වෙනවා සාමාන්‍ය මිනිස්සෙට වැඩිය ඔයාට සලකන කරුණාවන්ත. ඔයා හරිම කරුණාවන්තයි කියන්න you are awfully kind කියන්න පුළුවන්. jolly මේක අපිට පාවිච්චි කරන්න පුළුවන් good or bad දෙකටම. jolly කියන එක මෙතෙන්දී පාවිච්චි කරන්නේ සතුටුයි කියන්න නම් නෙමෙයි. ඇත්තටම ඉතාමත්ම අපි කියන්නේ very ඒ වගේම so කියන වචනයක් වෙනුවට jolly කියන වචනය පාවිච්චි කරන්න පුළුවන් posh peoplesලා පාවිච්චි කරනවා. That was a jolly good party last night. ඊයේ රෑ තිබ්බ පාටි එක නම් නියම පාටි එකක්. That was a jolly good party කියන්නේ නියම සුපිරිම ඇත්තටම ඉතාමත්ම කියන එක. That was a jolly good party last night. utterly කියන්නේ totally එහෙම නැත්නම් completely කියලා අපි කියන්නේ සම්පූර්ණයෙන්ම මුළුමනින්ම කියන තේරුම තමයි utterly කියන වචනයෙන් අදහස් වෙන්නේ. She was utterly devastated when he cancelled the wedding. හිතන්නකෝ wedding එකක් කරයි කියලා හිතාගෙන ඉන්නවා girl කෙනෙක් එකපාරට මෙයාගේ wedding එක cancel වෙනවා. අපි කියන්නේ අවලංගු වෙනවා කියලා. ඉතින් එහෙම වුණාම මෙයා කොච්චර අවුල් වෙනවද? සම්පූර්ණයෙන් මෙයා අවුල් වෙනවනේ. She was utterly devastated when he cancelled the wedding. ඇය මුලින්ම අවුල් වුණා. ඔහු වෙඩින් එක අවලංගු නැත්තම් කැන්සල් කළාම. fairly කියන්නේ තරමක් දුරට වැඩි. අපි කියන්නේ average එකට වඩා වැඩි කියන එක. සාමාන්‍ය දිනෙකට වැඩිය වැඩි වෙනසක් තියෙනවා කියන එක තමයි fairly කියලා කියන්නේ. She is fairly tall. මෙතෙන්දී අනිත් අයට වඩා උසයි කියන එක තමයි මෙතෙන්දී අදහස් වෙන්නේ. She is fairly tall. ඉතින්කෝ පන්තියේ ළමයි ගොඩක් ඉන්නවා. ඇය තමයි උසම ළමයා. ඇය තරමක් උසයි අනිත් අයට වඩා. She is fairly tall. Quite කියන්නේ ඉතාමත්ම හුඟක් දුරට බොහෝ දුරට වගේ කියන තේරුම තමයි quite කියන්නේ. These biscuits are quite tasty. මේ බිස්කට් නම් ඉතාමත්ම රසවත්. These biscuits are quite tasty. Splendid කියන්නේ සුපිරිම ලස්සනම attractive කියලා කියන්නේ ආකර්ෂණීයම කියන එක. What a splendid idea. මොන තරම් ලස්සන අදහසක්ද. What a splendid idea. Spiffing කියන්නේ ඉතාමත් වටිනා සුපිරිම දෙයක් කියන එක. You did a spiffing job organizing the party. ඔයා පාටි එක සංවිධානය කරන වැඩේ නම් නියමයට කරලා තිබ්බා. ඔයා සුපිරියටම පාටි එක සංවිධානය කරලා organize කරලා තිබ්බා. You did a spiffing job organizing the party. Marvelous කියන්නේ අනර්ග පුදුම සහගත කියන තේරුම. ඉතින් සුපිරිම දෙයකට අපිට marvelous කියන වචනය පාවිච්චි කරන්න පුළුවන්. The dinner was marvelous. රෑ කෑම නම් කියලා වැඩක් නෑ. සුපිරි හරිම රසවත් නියමයි. The dinner was marvelous. Glorious. හිතන්නකෝ ගොඩාක් ලස්සන කෙනෙක් ඉන්නවා. නැත්නම් ගොඩාක් ලස්සන දෙයක් තියෙනවා. අතිශයින්ම ලස්සනයි. ඉතින් මේ වගේ දෙයක් පැහැදිලි කරන්න තියෙන ලස්සනම වචනයක් තමයි
glorious කියන්නේ හිතාගන්න බැරි තරම් ලස්සනයි කියන එක. What a glorious home you have. ඔයාට තියෙන්නේ පුදුම ලස්සන ගෙයක්නේ. What a glorious home you have. Stupendous කියන්නේ ඉතාමත් විශාල කියන එක. Stupendous. They had a stupendous garden. එයාලට විශාල ගෙවත්තක් තිබ්බා. They had a stupendous garden. Delicious කියන්නේ සාමාන්‍යයෙන් රසවත් කෑමකට. හැබැයි මෙතන delicious කියන්නේ ඉතාමත් සතුටක් දෙන. අපි ගොඩක් enjoy කරන අවස්ථාවකට තමයි මෙතන delicious කියන්නේ. My friend Kazun is one of the most delicious funny people you will ever met. මගේ යාළුවා කසුන් තමයි ඔයාට හම්බ වෙන ෆනීම විනෝදකාමීම මනුස්සයා වෙන්න කියන තමයි මෙතන delicious කියන එකේ තේරුමක් විදියට ගන්නෙ. My friend Kasun is one of the most delicious funny people you will ever met. Dashing කියන්නේ ආකර්ෂණීය මනුස්සයෙක් බව අපිට කියන්න තමයි dashing කියන වචනය පාවිච්චි කරන්නේ. A dashing young soldier ආකර්ෂණීය තරුණ සොල්දාදුවෙක්. A dashing young soldier. Ravishing කියන්නේ ඉතාමත් ලස්සන කාන්තාවක් හැඳින්වීමට අපිට පාවිච්චි කරන්න පුළුවන් වචනයක්. හිතන්නකො ලස්සන ගෑනු කෙනෙක් ඉන්නවා ravishing කියන වචනය දාලා විස්තර කරන්න පුළුවන්. She looked absolutely ravishing in the red dress. රතු ඇඳුමට ඇය හිතාගන්න බැරි තරම් ලස්සනයි. හිතාගන්න බැරි තරම් ඇත්තනම කියන තමයි absolutely ravishing කියන එක පාවිච්චි වෙන්නේ. Extraordinary කියලා කියන්නේ අති විශේෂ වෙනස්ම එහෙම නැත්නම් පුදුම සහගත කියන එක. The views from my hotel were extraordinary. හිතන්නකෝ ඔයා හොටෙල් එකකට යනවා. ඒ හොටෙල් එකෙන් එළිය පේන දර්ශනයට තමයි අපි view එක කියලා කියන්නේ. සමහර හොටෙල් වල තියෙනවා beach එකක් ළඟ view එකක්, කන්දක් ළඟ view එකක් වෙන්න පුළුවන්. එහෙම ලස්සන views තියෙනවා. ඉතින් ඒ තිබ්බ view එක හිතා ගන්න බැරි තරම් ලස්සනයි කියලා තමයි මෙතන කියන්නේ. The views from my hotel were extraordinary. Atrocious කියලා කියන්නේ ඉතාමත් නරක ලක්ෂණ තියෙන පුද්ගලයෙක්ට දෙයකට. Atrocious. His behavior after drinking too many beers were atrocious. හුඟක් බියර් බිව්වට පස්සේ ඔහුගේ හැසිරීම නම් හරිම අසෝබනයි, හරිම නරකයි. His behavior after drinking too many beers were atrocious. Absurd කියන්නේ stupid දේවල් කරන, මෝඩ දේවල් කරන මනුස්සයෙක් හඳුන්වන්න කියන නමක්. Absurd. Are you completely absurd? How much money did you spend? ඔයාට ඇත්තටම පිස්සුද? ඔයා කොච්චරනම් සල්ලි වියදම් කළාද? ඔයා කොච්චර සල්ලි වියදම් කරලා තියෙනවද? Are you completely absurd? How much money did you spend? Blotto කියන්නේ හොඟක්ම බීලා ඉන්නවනේ. අපි කියන්නේ ගොඩාක්ම බීපු මිනිස්සෙක් කියලා blotto කියලා තමයි හඳුන්වන්නේ. I am totally blotto. I have had so much champagne. මම ඇත්තටම මත් වෙලා ඉන්නේ. හුඟක් බීලා ඉන්නේ දැන්. මම ගොඩාක් champagne දැන් ගත්ත නිසා. CD කියන්නේ මම හොඳින් නෙමෙයි කියන එක. මානසික ප්‍රශ්නයක් වෙන්නත් පුළුවන්, කායික රෝගයක් වෙන්නත් පුළුවන්. හොඳින් නෙමෙයි අසනීපෙන් වගේ ඉන්නවා නම් ඔයාට කියන්න පුළුවන් CD කියලා. I am feeling a little bit CD. මම ඉන්නේ ටිකක් විතර අසනීපෙන් වගේ. I am feeling a little bit CD. A bind කියන්නේ ඔයා මොකක් හරි problem එක, මොකක් හරි ප්‍රශ්නයක ඉන්නවා නම් a bind කියලා තමයි කියන්නේ. I am in a bit of a bind. මම ඉන්නේ පොඩි ප්‍රශ්නයක. You don't have 1000 rupees you could lend me. ඔයා ගාව නැද්ද රුපියල් 1000ක් විතර ඉල්ල ගන්න මට ණයට දෙන්න. I am in a bit of bind කියන්නේ මම ප්‍රශ්නයක ඉන්නවා කියන එක. ඒකින්ද මට රුපියල් 1000ක් දෙන්න ඔයා ගාව තියෙනවා නම්. A bore කියන්නේ එපා වෙන, කම්මැලි කියන්නේ. හිතන්නකො සමහර මිනිස්සු ඉන්නවා කතා කරන්නත් කම්මැලි එපා වෙනවා. A bore කියලා අපිට හඳුන්වන්න පුළුවන්. He is such a bore. ඔහු නම් එපාම වෙන කෙනෙක්, කම්මැලි කෙනෙක්. He is such a bore.
එහෙම නැත්නම් ලැවටරි. ලැවටරි එහෙම නැත්නම් ලූ කියලා කියන්නේ වැසිකිළියට. අපි ටොයිලට් කියනවට වඩා මේ ලූ කියන වචනය ලැවටරි කියන වචනය බ්‍රිටිෂ් වල පාවිච්චි වෙනවා. Could you direct me to the lavatory please? කරුණාකරලා ඔයාට පුළුවන් ද මට වැසිකිළියට යන පාර පෙන්වන්න. direct කියන්නේ කෙලින්ම යන පාරට. youngs. youngs කියන්නේ හුඟ කාලෙකින් අවුරුදු ගානකින් අපි කියන්නේ ages කියලා ඒ වචනේ වෙනුවට පාවිච්චි කරන්න පුළුවන් වචනයක් තමයි youngs කියන්නේ. I haven't seen you for youngs. මම ඔයාව හුඟ කාලෙකින් දැක්කේ නෑ. I haven't seen you for youngs. ඔයාලා මේ වචනේ දන්නවා. gosh. ගෝෂ් කියන වචනය පාවිච්චි කරන්නේ එක පාරටම පුදුමයක් පෙන්වන්න. වව් කියනටඩිය ගෝෂ්. ගෝෂ් කියන වචනෙන් ඔයාගේ එක්සයිට්මන්ට් එක පාටම පුදුම වෙනවා නම් ඒක කියන්න ඔයාට පාවිච්චි කරන්න පුළුවන්. ගෝෂ් I didn't expect to see you here. ඔයා යාළුවෙක් දකින්න එකපාරටම එළියේ කොහරි ගියාට පස්සේ ඔයා කියනවා ගෝෂ් ඔයාව නම් මම මෙහෙදි දකින්න හිතුවේ නෑ. ගෝෂ් I didn't expect to see you here. වීඩියෝ එකට ලයික් එකක් දාගෙන යන්න. එහෙනම් next වීඩියෝ එකෙන් ඉක්මනින් හමු වෙමු.